right අද පාඩමේ චූටි අපි වෙනසක් කරනවා මොකද ඔයගොල්ලන්ට දැන් අපි කම්පියුටර් හાર્ඩ්වෙයාර් ටික ඔක්කොම ඉවරයි කම්පියුටර් හાર્ඩ්වෙයාර් ටික සහ ඇසෙම්බලින් කියන කොටස ඉවරයි ඔයගොල්ලන්ට මේ කොටස් කතා කරනකොට ඒ වලනේ ලෙඩ අනම්මනම් ඒ ඔක්කොම සාකච්ඡා කරාලාමයි අපි එහෙනම් අපි අද බලන්න ඕන මේ කම්පියුටරේ සැකසුම් සිදු කරගන්න තියෙන control panel එක අපි දන්නවා දැන් desktop එක කියන්නේ කම්පියුටර් on කරපුවාම එන එකනේ desktop එක ඒක රූප මාරු කරන්න නම් ඔයා දන්නවනේ දෙවඩ කරලානේ තියෙන්නේ control panel එක හා සම්බන්ධයෙන් චූටි කරුණු ටිකක් තියෙනවා අද අපි ඒක one day පොඩි චූටි lesson එකකින් අපි ඉවර කරගමු මොකද control panel කියන අතිශය වැදගත් ඔයගොල්ලෝ වැඩ කරද්දී control panel එක දන්නේ නැත්නම් ලොකු අපහසුතාවයන්ට ඔයගොල්ලෝ ලක් වෙන්න වෙනවා එහෙනම් අපි control panel එක හා සම්බන්ධයෙන් ඉගෙන ගන්න යම් මෙන්න screen recording එකක් තියෙනවා මේ පාඩම සඳහා right අපි බලමු මේ තියෙන desktop එකනේ එතකොට ඔයාට පුළුවන් මෙතනින් start ගිහිල්ලා control panel con කියලා ගහලා control panel එකට යන්න මෙන්න මෙහෙම control panel එක load වෙනවා ඊට පස්සේ මේකේ බලන්න මොනවද තියෙන්නේ කියලා දැන් ඔයගොල්ලන්ගේ ගෙදර control panel එකේ නම් මෙන්න මෙතන category type එකට තමයි තියෙන්නේ මේක category විදිහට තමයි තියෙන්නේ එතකොට අපේ මෙතන අපි large icon කියන එකට තමයි යන්නේ මෙතන කැටගරි තිබුණොත් එහෙම අයිකන් ගොඩ මේක ASCII තමයි තියෙන්නේ මේ මූලික ටයිටල් ASCII තමයි තියෙන්නේ හැබැයි අපි large icon කරොත් මුළු ඔක්කොම ටික එළියට එනවා ඉතින් මේක අපිට කතා කරන්න තියෙනවා කීපයක් හරි වැදගත් ඒවා මේකේ පළවෙනි එක ඔයා බලන්න date and time ගොඩාක් වැදගත් දෙයක් මෙන්න මේ date and time එකට ගියාට පස්සේ මේකේ තියෙනවා date and time කියලා මේකේ ඔයාගේ වෙලාව වැරදි නා ගොඩක් වෙලාවට හදන්න වෙලාව වැරදිනවා නම් ඒකට හේතුව තමයි CMOS බැටරිය බැහැලා CMOS බැටරිය පරණයි ඔයා මෙන්න මෙතනින් එක මාරු කරගන්න CMOS බැටරි එක එහෙම බහිනවා නම් බැහැලා නම් නිතර වරදිනවා නම් ඒක මාරු කරගන්න නැත්නම් වෙන විකල්පයක් නැහැ නේ change date and time කියන එකට ගිහිල්ලා මෙන්න මෙහෙම ගිහිල්ලා මෙතනින් ඔයාට පුළුවන් මෙතන මෙන්න මේ වෙලාවල් ඔයාට ඕන විදිහට හදාගන්න හදාගෙන ඕකේ කරා නම් දිනේ වේලාව හදන්න පුළුවන් ඔයාට එතකොට මෙතන දිනේ වේලාව හරියටම ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙතන time zone අනම්මනම් ඒවා තියෙන ඒව ලොකුවට බලන්න යන්න එපා ඊට අමතරව මෙතන additional clocks කියලා එකක් තියෙනවා මේ additional clocks කියන එකට ගියාම ඔයාගේ අර කම්පියුටරේ මෙන්න මෙතන පෙන්නනවනේ වෙලා ඔරලෝසුව ඒ ඔරලෝසුව ඔයාට තව දෙකකට දාගත්තොත් ඔයාට මෙතන ඔරලෝසු දෙක තුනක් විදිහට පෙන්න ගන්නවා මොකද විවිධ රටවල් එක්ක ඔයා ගනුදෙනු කරනවා නම් ඒගොල්ලන්ගේ වෙලාවල් වලට බලා ගන්න ඕන නම් ගණන් හදන්න දෙයක් නැහැ නේ මෙතන additional clocks ටික දාගත්තාම ඉතින් අන්න ඒ විදිහට මෙතන මේ internet time කියන එක ඒකත් හරි වැදගත් එකක් මේකේ තියෙනවා this computer is set to automatically synchronize ඒ කියන්නේ මේක ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙච්චාම මේකේ ඉන්ටර්නෙට් එකත් එක්ක කනෙක්ට් වෙච්චාම දිනේ වේලාව ස්වයංක්‍රීයව වෙනස් වෙනවා එතකොට අපේ රට තෝරලා තිබුණොත් හරියට අවුලක් නැහැ රට වැරදි නම් ඒ රටට විදිහට අපේ වෙලාව වර්ධිනවා දැන් අපි වෙලාව දැන් මෙතන මේ වෙලාව අපි කියමුකෝ දැන් 1:26යි කියලා ඔයා මේක හදන් හිටියට නෑ ඉන්ටර්නෙට් කනෙක්ට් වෙච්චාම වෙනස් වෙනවා නම් අනිවාර්යෙන්ම මෙන්න මේ synchronize with an internet time server කියන හරිය අයින් කරන්න මේ හරිය අයින් කරලා ඔයා ඕකේ කරලා මේක ඇප්ලයි කරගන්න එතකොට මේක ඔටෝ වෙනස් වෙන්නේ නැහැ මෙන්න මේ හරිය අයින් කරගන්න කියලා කියන්නේ එතකොට වෙලාව වැරදි නම් හදාගන්න ඊට අමතරව additional clocks ගන්න ඊට අමතරව ඉන්ටර්නෙට් ටයිම් එක ඔටෝ වෙනස් වෙනවා නම් ඒක නවත්ත ගන්න මෙතන හරිය අයින් කරන්න කරලා ඕකේ කරගන්න මොකක් ගැනද කතා කරේ මෙන්න මේ date and time කියන එක ගැන date and time ඊට අමතරව මෙතන තියෙනවා device manager කියලා එකක් මෙන්න මේ device manager හරි වැදගත් ක්ලික් කරාට පස්සේ ඔයාලට තේරෙයි මේක අපි අරන් යනවා මෙන්න මේ වගේ window එකකට මේකේ තියෙනවා පුතේ ඔයාගේ කම්පියුටරේ මේ තියෙන්නේ processorේ 64 base processor bit rate එක මොකක්ද කියලා මෙතන පෙන්නනවා ඊට අමතරව ඔයාට display adapters මෙන්න මෙතන මේ නම තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේ තියෙන වගේ VGA card එක හරියටම drivers detect වෙලා දැන් තියෙන්නේ. Intel G41 Express VGA card එකක් තමයි මේකේ තියෙන්නේ. display දා වගේ ගොඩක් වෙලාට මේකේ විශ්මයාර්ථ ලකුණක් තියෙනවා නම් drivers අරන් නැහැ. ඔය game ගහනකොට හිර වෙන්නේ එකපාර වීඩියෝ ලෝඩ් වෙන්නේ නැත්තේ මේ drivers අරන් නැහැ. මෙතනින් බලා ගන්න පුළුවන් අපේ devices හරියට install වෙලාද display adapters ඊට පස්සේ මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ තියෙන processor මොන වගේ එකක්ද කියලා. මෙතනනේ dual core duo processor එකක් තියෙන මේකේ. ඒ processor මේ speed එක මෙතනින් ඕනනම් බලා ගන්නත් පුළුවන්. ඊට අමතරව මෙතන ඔයාලට sound වලත් ඔයාගේ කම්පියුටරේ sound okayද කියලා බලා ගන්න පුළුවන්. සමහරුන් කම්පියුටර්ස් වල සින්දු ප්ලේ කරාට සින්දු ඇහෙන්නේ නැහැ. මම කියනවා ස්පීකර් ජෝඩුව චෙක් කරන්න කියලා. ස්පීකර් ජෝඩුව චෙක් කරා එතකොට හරි කියනවා. ස්පීකර් ජෝඩුව වැඩ ෆෝන් එකට ගහපුවම වැඩ. ඊට පස්සේ සද්ද මියුට් වෙලාද කියලා බලන්න කියනවා මේ මෙතනින්. සද්ද මියුට් වෙලාද කියලා අපිට මේ බලන්න පුළුවන් නේ. මේ වගේ තැනකින් මියුට් එක වෙලාද කියලා බලන්න නැහැ. මියුට්ුත් වෙලා නැහැලු. එහෙනම් කියන්නේ මෙන්න මෙතන ඊට පස්සේ sound drivers මොන හරි වෙලාද කියලා බලන්න කියලා. sound drivers ඕකේ නම් මෙහෙම නම පෙන්නනවා. drivers අවුල් නම් අර මම අර කිව්ව display adapter එකේ මෙතන විශ්මයාර්ථ ලකුණක් පෙන්වනවා කියලා. ආන් ඒ වගේ විශ්මයාර්ථ ලකුණක් පෙන්නනවා.
එහෙන් පෙන්නනවා නම් මතක තියාගන්න සවුන්ඩ් ඩ්‍රයිවර්ස් වැඩ කරන්නේ නේ. ඊට අමතරව USB ports ටික මෙතනින් පෙන්නනවා. ඔයාගේ පෙන් එහෙම ගහනකොට දැන් අපේ කම්පියුටරේ පෙන් ගහන ports තියෙනවනේ යාළුවෝ ඇවිල්ලා පෙන් ගහනවා හරි කරදරයි. ඔයාලට පුළුවන් ටක් ගාලා මේක right click කරලා ඒක disable කරලා දාන්න. පෙන් එකක් ගහලා හොයාගන්න port එක මොකක්ද කියලා. හොයාගෙන මේ port එක disable කරොත් එහෙම එතනින් එහාට USB port එක වැඩ කරන්නේ නැහැ. pin ගැහුවට printer ගැහුවට scanner ගැහුවට කිසිම දෙයක් ගැහුවට වැඩ කරන්නේ නැහැ. power එක කියනවා ෆෝන් එක charger එකට ගහන්න ඒ USB එක පාවිච්චි කරනවා නම් ඒක වැඩ කරනවා. data විදියට වැඩ කරන්නේ නැහැ disable කරොත්. එහෙනම් pin ගහන්නේ කරදරයක් නම් යාළුවෝ ඔයාගේ කම්පියුටරේ ඉස්සරහා තියෙන USB ports ටික ඔයාලට පුළුවන් මෙතනින් ඕන disable කරගන්න. ඉතින් මෙන්න මේ වගේ ඔයාගේ කම්පියුටරේ device ටික මොනවද? ඒවල drivers okay install වෙලාද properly වැඩ කරනවද කියලා බලා ගන්න ඔයාලට මේ device manager පාවිච්චි කරන්නට පුළුවන්. device manager. ඊට පස්සේ මෙතන තියෙනවා display කියලා එකක්. ඒකත් හරි වැදගත්. ඔයාගේ කම්පියුටරේ resolutions adjust කරගන්න වගේ. මේ තියෙන adjust resolution කියලා එකක්. මෙන්න මේක ඔයාලට පුළුවන් මෙතනින් මේ resolution අඩු වැඩි කරගන්න. දැන් සමහර game මෙහෙම ගහනකොට resolution වැඩි කරගන්න වෙනවා. resolution එකක් කියලා කියන්නේ අපේ තිරේ මේ දිගට උසට නම් පළලට උසට තියෙන pixel rate එක. මේක අඩු වැඩි කරගන්න පුළුවන්. මේක ගොඩක් වෙලාවට වැඩි කරගන්න එපා. බැලලා හරි මොනිටර් එකට දරන්න බැරි විදිහට ඔයා මේක වැඩි කරොත් එහෙම වැඩි කරලා ඕකේ කරොත් එහෙම මම තියාගෙන ඉතින් හරි ස්ක්‍රීන් එක කළු වෙලා යනවා. ඒ කම්පියුටරේ වැඩ කරනවා. අපි කමුත් පිච්චුනේ කැඩුනේ නැහැ. නමුත් ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. ඔයාලට අනිවාර්යෙන් කම්පියුටර් එකේ ෆෝමැට් කරන්නට වෙනවා. ඉතින් මේ ඩිස්ප්ලේ ගැන මම කතා කරේ. ඩිස්ප්ලේ ලොකු දෙයක් නැහැ ඉතින්. ඊට පස්සේ මෙතන තියෙනවා ආයේ ෆොන්ට් කියලා එකක්. මෙන්න මේ ෆොන්ට් කියන එකට ගියාට පස්සේ ෆොන්ට් කියන එකට ගියාට පස්සේ මෙතන වාගේ ලෝඩ් වෙනවා තාම. ඔයාගේ කම්පියුටරේ තියෙන සේරම ෆොන්ට් ටික සේරම ෆොන්ට්ස් මෙතන සෙට් එකම පෙන්නනවා. මතකද මුලදී අපි අර සිංහල ලියුම් එහෙම ගහනකොට සමහරු කෝ මගේ සිංහල නැහැ කියලා. ඒකට හේතුව තමයි මේ ෆොන්ට් ෆෝල්ඩරේ ඒ සිංහල ෆොන්ට්ස් නැතිකම. එහෙනම් මොකද කරන්න තියෙන්නේ මේ තියෙන මගේ මේ ඉට කියලා තියෙන්නේ. එතන මතක තියාගන්න කොහේ හරි DVD එකකින් හරි යාළුවෙකුගේ ගෙදර කම්පියුටරයකින් පෙන් එකකින් හරි සිංහල ෆොන්ට්ස් ටිකක් අරන් ඇවිල්ලා මේකට පේස්ට් කරගන්න. ඒ ෆොන්ට් නැතිකම තමයි ඒකට හේතුව. එහෙනම් මතක තියාගන්න ෆොන්ට්. ඊට පස්සේ මේකේ ලොකු දෙයක් නැහැ. මේකේ මවුස් එහෙම තියෙනවා. ඒ මවුස් එකේ තියෙන පොඩි පොඩි දේවල් ටිකක් තියෙනවා. ඔයගොල්ලෝ මෙතන මේ බටන්ස් මේ වම දකුණ මාරු කරන්න පුළුවන් මේකට හරි දැම්මොත් එහෙම. හරිය දාපු වෙලේ ඉඳන් වම දකුණ මාරු වෙනවා. ඊළඟට මෙන්න මේකත් හරි වැදගත් පොයින්ටර් කියන එක. පොයින්ට් එකේ හැඩේ මාරු කරගන්න. මෙන්න මේක එකක් තියෙනවා මෝෂන්. ගොඩාක් කට්ටියගේ ලැප්ටොප් එහෙම ගත්තාම එපා වෙනවා. ටච් පෑඩ් එකේ ඇඟිල්ල අපි ඇදගෙන ගියාට මවුස් පොයින්ට් එක එහෙට මෙහෙට හෙලවෙන්න චුට්ටයි. ටච් පෑඩ් එකේ දා මවුස් උත් එහෙම තමයි මවුස් එක ගොඩාක් හෙල්ලුවාට ස්ක්‍රීන් එකේ චුට්ටයි යන්නේ. ඒකට හේතුව තමයි ඔයාගේ මෙන්න මේක 150 40 වගේ තමයි තියෙන සාමාන්‍ය අවස්ථාවේ. මම නම් මේක මේ වගේ 80ක 90ක ප්‍රමාණයක් තියෙනවා. අපි කියනවා පොයින්ටර් ස්පීඩ් එක වැඩි කරගන්නවා කියලා. අනිවාර්යයෙන්ම අදම ගෙදර කම්පියුටරේ පොයින්ටර් ස්පීඩ් එක වැඩි කරගන්න. වෙනස තේරිවාට ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඩිස්ප්ලේ පොයින්ටර් ට්‍රේල් කියලා එකක්. ඒ යන ඉතින් බොරු වැඩ ඉතින් මෙහෙම හොලවනකොට ඔහොම මූවමන්ට් එකක් එන්න අර නැට්ට වගේ ඇදිලා එන්න ඒ වගේ දේවල්. මේවා මොනවද වෙන්නේ කියලා ඕගොල්ලන්ට හරි දාලා බලන්න පුළුවන්. මෙතන කියලා තියෙනවනේ ඉංග්‍රීසියෙන් මොකද්ද මේ කාරණාව කියලා. ඒතර ඕගොල්ලන්ට මේක තොරතුරු බලා ගන්න පුළුවන්. හරිද? එතන මවුස් එකේ ඔය වගේ සැකසුම් ටිකක් තියෙනවා මවුස් සහ සම්බන්ධයෙන්. ඊට පස්සේ මේක ඕගොල්ලන්ට ප්‍රෝග්‍රෑම් ඇන්ඩ් ෆීචර්ස්. මෙන්න මේ ප්‍රෝග්‍රෑම් ඇන්ඩ් ෆීචර්ස් වලින් කරන්නේ මතක තියාගන්න. ඔයාගේ කම්පියුටරේ ඉන්ස්ටෝල් කරලා තියෙන සේරම software ටික මෙතන පෙන්නනවා. ඔය ඉතින් ඔයාලට මොන හරි software එකක් අයින් කරගන්න ඕන නම් එපා නම් right click කරලා uninstall කරන්න. ඔයාලට pot player එකේ පාන right click කරලා uninstall කරන්න. ඔයාලට power director එකේ පාන right click කරලා uninstall කරගන්න. එතකොට මේ කම්පියුටරින් ඒ software එක අයින් වෙනවා. එතකොට software ගොඩක් වෙලාවට uninstall කරගන්න අයින් කරගන්න තමයි program and features කියන software එක පාවිච්චි window එක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේක තව එකක් තියෙනවා මෙන්න මේ සිස්ටම් කියන එක. ඒකත් හරි වැදගත්. මෙන්න මේ සිස්ටම් කියන එකට ගියාම ඕගොල්ලන්ගේ කම්පියුටරේ ඩීටේල්ස් ටික බලා ගන්න පුළුවන්. අපි කතා කරේ ප්‍රොසෙසර් එහෙම core to duo ස්පීඩ් එක මොකක්ද කියන එක එහෙම මෙතනින් බලා ගන්න පුළුවන්. මේ මගේ ප්‍රොසෙසරේ core to duo එක 2.9 එක 3.0 ප්‍රොසෙසර් එකක් තියෙන්නේ. RAM එක මෙතන 2GB කියලා පෙන්නනවා. අපේ OS එක මොකක්ද කියලාත් මෙතනින් බලා ගන්න පුළුවන්. OS එක Windows තියෙන්නේ ඇවිල්ලා 64 bit එකක්. මගේ ප්‍රොසෙසරේ 64 bit එකක්. ඒ ලොකුවට හිතන්න එපා. මෙතන වාගේ මේ කම්පියුටරේ තියෙන hardware device වල Windows උයි මොකද්ද තියෙන්නේ කියලා බලා ගන්න මේ system කියන එකට ගිහිල්ලා අපිට කටයුතු යොදන්නට පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා මෙන්න මේක Windows update කියන එක. මෙන්න මේක නම් අනිවාර්යෙන් අතිශය වැදගත් එකක්. ඔයාගේ කම්පියුටරේ අපි දාලා තියෙන ඇත්තටම crack නේද? සල්ලි දීලා ගත්තේ නැති Windows එකක් නේ. Microsoft Windows ලගේ මෙහෙයුම් පද්ධතිය සල්ලි දීලා ගත්ත එකක් නෙමෙයි මේ අපි ගාව තියෙන්නේ. ඒ හින්දා මේක ඉන්ටර්නෙට් කනෙක්ට් වුණාට පස්සේ ඔටෝමැටිකලි එයා ඩිඇක්ටිව් කරලා දානවා. හරිද? ඒ හින්දා මෙතන ඔයා යන්න මෙන්න මේ change setting කියන එකට
change setting කියන එකේ මෙතන තියෙනවා මෙන්න මේ never check කියන එක දැන් මම හදන් තියෙන්නේ එහෙම තමයි ඔයාලා ගෙදර තියෙන මේක automatically කියන එක. ඔතන කොළ හරිය දාලා ඇති. ඉන්ටර්නෙට් කනෙක්ට් වෙච්ච ගමන් එයා මොකද කරන්නේ අප්ඩේට් කරන්න පටන් ගන්නවා. අප්ඩේට් වෙච්ච ගමන් වෙන්න පටන් ගන්නකොටම එයා බලනවා මේකටක් ගාලා හොර එකක්. කෙලින්ම දවස් 7කින් කෙලින්ම expire කරලා දානවා. එහෙනම් මේක අනිවාර්යයෙන්ම never check කියන විදිහට හදාගෙන මේක okay කරගන්න ඒකත් හරි වැදගත්. ඒකේ අපිට වෙන කතන්දරයක් නැහැ Windows update කියන එක. ඊට අමතරව මේකේ මේ sounds තියෙනවා. sound වලින් ඔයාට ආයෙ check කරගන්න පුළුවන්. ආගේ speaker එක වැඩද කියලා check කරගන්න පුළුවන්. මේකේ recording කරනවා නම් mics වැඩද mic එකක් ගහපුවහම මෙතන මෙන්න මේ දැන් මේ speaker එක මෙතන මේ වගේ උඩ බිම් යන්නේ. මේ speaker එක වැඩ හින්දා mic එකක් ගහපුවම මෙතන mic එක detect වෙලා අපි කියනකොට අපේ හඬ මෙතන උඩ up and down යන්න ඕන. ඒතොර ඒකෙන් අපිට ස්පීකර් එකේ වැඩද මයික් එකක් ගහලා තියෙනවා නම් මයික් එක වැඩද කියන එක අපිට තීරණය කරගන්නට පුළුවන් සවුන්ඩ් කියන එකෙන්. ඉතින් මෙන්න මේ විදිහට අපේ control panel එකේ මූලික චූටි වැඩ ටිකක් තියෙනවා. ඔබ දැනගත යුතු. එතනින් එහාට මේ index option, file histories, flash players ගැන ඔයගොල්ලෝ දැනගන්න ඕනේ නෑ. ඕගොල්ලන්ට ඔය මම මූලිකව කතා කරපු ටික ගැන චූටි අවබෝධයක් තියාගන්න අනිවාර්යෙන් ගෙදර කම්පියුටරේ ඔය කියපු ටික බලන්න. සමහර විට software install කරන්න දෙන්නේ නැත්තේ. මෙන්න මේ Windows firewall එක. මෙන්න මේ Windows firewall එක මේ තියෙන Windows firewall on off කියලා එක මෙන්න මේක ඔයා off කරගන්න. දැන් පේනවනේ මම off කරන් ඉන්නේ. සමහර software install කරලාදී install කරගන්න දෙන්නේ නැහැ. බලද්දි හේතුව තමයි මේ firewall එකෙන් අපිව restrict කරගන්නවා, අපිව ban කරනවා. එහෙනම් මේ firewall එක off කරගන්න ඒක වැදගත් දෙයක් නෙමෙයි. ඊට අමතරව මේ defender උත් එහෙම තමයි. defender කියන එකක් දැන් මගේ නම් මේක වැඩ කරන්නේ නැහැ. defender කියන එකත් ඔයා අනිවාර්යයෙන්ම turn off කරගන්න. සමහර software install කරන්න බලද්දි block කරන්න හේතුව තමයි මේ firewall එකයි defender එකයි. ඊට අමතරව ඔයාගේ කම්පියුටරේ තියෙන අනිකුත් virus guard උත් ඒ తాවකාලිකව ඒ වෙලාවේ disable කරගන්න නැත්නම් ගැටලුවක්. එහෙනම් මතක තියාගන්න මෙන්න මේ control panel එකේ මූලික option ටික අතිශය වැදගත්. කම්පියුටරයක් ඔයා පවත්වාගෙන යනකොට කම්පියුටර් hardware විතරක් දැනගත්තා කියලා මදි. මේ දේවලුත් adjust කරගන්න අපි දැනගත යුතුයි. මෙන්න මේ විදිහට ඔයාට control panel කියන පාඩම control panel එක දල වශයෙන් සරලව කෙටියෙන් පැහැදිලි කිරීමක් කරා අපි. ඉතින් ඔන්න ඔය විදිහට ඔයගොල්ලන්ට control panel එකේ වැඩ ටික ලස්සන කරගෙන යන්නට පුළුවන්. ගෙදර කම්පියුටරේ මම මේ කිව්ව විදිහට ඕක setup කරගන්න ලස්සනට අවශ්‍ය කරුණු ටික මහා ගොඩක් නැහැනේ මූලික දේවල් ටිකයිනේ තියෙන්නේ. ඒ ටික පිළිවෙලින් සකස ගන්න. මොකද ඒක හරි අත්‍යවශ්‍ය කාරණා නිසා. මෙන්න මේ විදිහට control panel එකේ වැඩ ටික කරගන්න. එහෙනම් ඔන්න hardware ටික අවසానයි විභාග කටයුතු සඳහා සූදානම් වෙන්න. එහෙනම් අපේ hardware මොඩල් එක ඉවරයි. අපි ඊළඟ lesson එක අපි එතනින් එහාට online පාඩම් ටික කතා කරමු. site එකේ videos ටික දායි. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි හම්බෙමු ඉදිරි සතියේදී.